චිත්‍රපටයේ නවරංග. නවරංග චිත්‍රපටයේ සංගීතවත් කළේ සීරාමචන්ද්‍ර. මාල් කවුන්ස් කියන ශාස්ත්‍රීය සංගීතේන රාගය ඇසුරෙන් එදා මේ ගීතය නිර්මාණය වුණා. මහේන්ද්‍ර කපූර් කියන භාරතයේ සිටින මහා ගායන ශිල්පියා මුල් වරට ගීතයක් ගායනා කළේ නවරංග චිත්‍රපටයේ මේ අපි මීළඟට ඉදිරිපත් කරන ගීතය. ආදාහේ චන්දමා රාතාදී මහේන්ද්‍ර කපූර් ආශා බෝස්ලේ සමග එදා ගායනා කළ ගීතය අද ගායනා කරන්නේ ගයත්‍රී ආශිනී සමග ධනුෂ්ක පෙරේරා. आता है चंद्रमा